happiness YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම බබාලට අලුතින් කෑම හදලා එකතු කරපු ගමන් බලන්න මගේ channel එක subscribe කරලා bell button එක press කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම බබාලට බර වැඩි වෙන ආහාර වර්ග, අතින් අල්ලන් කන්න දෙන්න පුළුවන් ආහාර වර්ග, විවිධ ආහාර වලින් හදලා දෙන්න පුළුවන් ආහාර වර්ග playlist එකේ වර්ග කරලා තියෙනවා. ඔයාලට පහසු වෙන්න. මම අද ඔයාලගේ නිවසට අරගෙන ආවේ බබාලගේ බර වැඩි කරන රටකචු බටර් ගෙදරම ඉතා ඉක්මනට පහසුවෙන්ම හදාගන්න ආකාරය. ඉතින් දැන් අපි බලමු මේ රටකචු බටර් එක හදාගන්නේ කොහොමද කියලා. මම අරගෙන තියෙනවා අමු රටකචු ග්‍රෑම් 250ක්, දී කරගත්ත බටර් කෝප කාලක්. ඔයාලට පොල් තෙල්, සූර්යකාන්ත තෙල්, එළවලු තෙල් වගේ ඕන දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මී පැණි මේස හැන්දක්. මී පැණි පාවිච්චි කරන අවුරුද්දට වැඩි බබාලට ඔයාලට සීනි උනත් ගන්න පුළුවන්. ඒත් අවුරුද්දට වැඩි බබාලට විතරයි. මුලින්ම මම රටකචු ටික කබලේ බැද ගන්නවා අඩු ගින්දරේ. හොඳට රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕන. මේක කර ගන්න එපා. ගින්දර අඩු කරගෙන බැද ගන්න. සමහර අම්මලා බබාලට මාස 9 විතර වගේ ඉඳන් රටකජු දීලා බබාලට අසාත්මිකතා නැත්තම් රටකජු දෙනවා දිගටම. ඉතින් ඒ වගේ බබාලටත් මේක දෙන්න පුළුවන්. ඔයාලා කලින් බබාලට රටකජු දීලා බබාලට අසාත්මිකතා නැත්තම් මේ බටර් එක බබාලට හදලා දෙන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා රටකජු ටික හොඳට බෙදලා තියෙන්නේ. මෙහෙම ඇඟිල්ලෙන් පොඩි කරාම පොත්ත ගැලවිලා යනවා. ඒ වගේම හොඳට ඇතුළේ රන්වන් පාට වෙනකම් බෙදලා තියෙන්නේ. ඉතින් දැන් මම මේ රටකජු ටික නිවෙන්න තියෙනවා. නිවුනට පස්සේ මම රටකජු ටික පොතු අර ගන්නවා. ඔයාලට මේක කිචන් ටවල් එකකට දාලා පොතු අර ගන්න පුළුවන්. එහෙම නැත්නම් අත් දෙකෙන් පොඩ්ඩක් එහා මෙහා කරාම මේකේ පොතු ගැලවිලා යනවා. ඉතින් මේ තියෙන්නේ මම එහෙම පොතු අරගෙන සුද්ධ කරගත්ත රටකජු ටික. මම දැන් මේක බ්ලෙන්ඩර් එකට දාලා හොඳට කුඩු කරගන්න යන්නේ. එකපාර ඔක්කොම දාන්නේ මම මුලින් ටිකක් දැම්මේ. ඒ ටික දාලා හොඳට කුඩු කරගත්තා. ඊට පස්සේ ඒකටම අනිත් රටකජු ටික දාලා කුඩු කරගත්තා. හොඳටම කුඩු කරාට පස්සේ මම දැන් මේකට එකතු කරගන්න බටර් ටික. බටර් ටිකත් එකතු කරලා ආයෙ හොඳට බ්ලෙන්ඩ් කරගන්න ක්‍රීම් ගතියට එනකම්ම. මේ තියෙන්නේ දැන් මං හදාගත්ත රටකචු බටර් එක. මෙන්න මේ වගේ ක්‍රීම් ගතියට එනකම් හොඳට බ්ලෙන්ඩ් කරගන්න. ඊට පස්සේ මම දැන් මේකට එකතු කරගන්නවා මී පැණි මේස හැන්ද. එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්න. හොඳට මතක තියාගන්න මී පැණි එකතු කරන්නේ අවුරුද්දට වැඩි බබාලට. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත රටකචු බටර් එක. මේක බබාලගේ බර වැඩි කරනවා. මම අම්මලාට ආයෙත් මතක් කරනවා මී පැණි හොඳ අවුරුද්දට වැඩි බබාලට සීනිත් ඒ වගේමයි. ඔයාලා බබාලට රටකජු දීලා අසාත්මිකතා නැත්තම් මේ රටකජු බටර් එක බබාලට හදලා දෙන්න පුළුවන්. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ වටිනා අදහස් කමෙන්ට් එකකින් දක්වන්න. අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.